මිනිස්සු කෑවට බිව්වට කමක් නෑ. හැබැයි මී හරක් වගේ හැසිරෙන්න නරකයි. මේ බෝතල් පාරට දාලා කුඩු කරන්නේ ඇයි? කාටද ඔය මී හරකා කිව්වේ? මම ගහන්නේ නෑ. පනිනවා විතරයි. මේ ඔයාට පිස්සුද නේ මෙයත් එක්ක වෙයි වලි දාගන්න. නැගිටින්න නේ. එයා ඇවිල්ලා මේ බොක්සිං චැම්පියන් කෙනෙක් නේ. මෙයා ගැන දන්න මිනිහෙක් මෙයත් එක්ක වලි දා ගන්නවා. තමුසේට මැරෙන්න ඕන වෙලාවද? තේරුම් කරලා දෙන්න. ආ, තේරුම් කරලා දෙන්න තමයි හදන්නේ. මේ උඹට පිස්සුද? මෙයා එක්ක ගහ ගන්න යනවද? මෙයා ඇවිල්ලා මේ බොක්සිං චැම්පියන් කෙනෙක් නේ. හරිද? උඹ කොච්චර ගැහුවත් මෙයාට රිදෙන්නේ නෑ. උඹටම තමයි රිදෙන්නේ. ඔන්න බලන්න ඔන්න මං පාරක් ගහනවා දැන් බලා ගන්න. ආ දැක්කද? මෙයාට ඒව ගානක්වත් නෑ. ඔන්න බලන්න ඔන්න තව පාරක් ගහනවා ඈ. ආ ඌ ආ වෙන කෙනෙකුට මේ පාර ගැහුවා නම් ඌ හතර ගාතේ දාලා වැටෙන්නේ. මෙයාට ගානක්වත් නෑ. ඔන්න අතින්නේ ගැහුවේ. ඔන්න පයින් ගහනවා. නෑ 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 නෑ. එයාට තේරුණා. පාරක් ගහලා පෙන්නන්න මං. එයාට තේරුණා. නෑ තේරුන්නේ නෑ මං ගහලා පෙන්නන්න. නෑ නෑ එයාට තේරුණා. ඔව්. හොඳටම තේරිලා. ආ මේ ඔයාගේ නංගිලා ඉන්නවා දැක්කෙත් නෑ. සමා වෙන්න ඕනේ අපෙන් කරදරයක් වුණා. නංගිලා නෙමෙයිද? ගර්ල්ෆ්‍රෙන්ඩ්ස් නේද? ආ දෙන්නෙම ඉන්නවා නේද? හොඳයි. හරි හරි. එහෙනම් එන්ජොයි කරන්නකෝ. හරි හරි. එන්න. යමන්. ඔයාට ඇත්තටම රිදුනද? මෙයාට ඇත්තටම රිදුනා. මෙයා බොරු කරන්නේ. එයා ගහපු එක ඔයාට රිදුනා නේ? මල්ලි යනවා. රිදුනා නම් නංගිලාට කියලා අත ගාව ගන්න. ආ ධනවංශ මුදලාලි. ඇයි මට හදිස්සියෙම එන්න කිව්වේ? ඇතුළට ඇවිල්ලා කතා කරමු. ආ thank you. එනවා. මං එනවා මේ එනවා. හ්ම්. මේ බලන්න. එකවරක් ඇඟට දැම්මට පස්සේ ආපහු ජීවිතේට ඇඟට දාන්න. අපරාධනේ දීලා බේසම් ගන්න පුළුවන්. තමුසේ ඉතින් තමුසේ බෝතල් පත්තර කාරයානේ. මේ බලන්න, මේ බලන්න. මේ පයට දාන සපත්තු එක සැරයක් දැම්මට පස්සේ ආපහු පයට දාන්නෙම නෑ. ඒ කියන්නේ ගැලවෙනවද? එනවා එනවා. තව පෙන්නන්න. මේ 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 තියෙන්නේ දුවගේ රත්තරන් බඩු. තමුසේට උස්ස ගන්නත් බෑ. මේ මේ තියෙන්නේ කෝටි ගණන් වටින. තමුසේ දැකලත් තියෙනවද? අඩුතරම. තමුසේට මොනවද තියෙන්නේ? මෙතන තියෙනවා නිල් මැණික්, රතු මැණික්, කහ මැණික්, රත්තරන් බලනවා. තමුසේට මොනවද තියෙන්නේ? <laughs> මට ඉතින් මගේ පෙට්ටි කඩේ තියෙනවා. අනිත් එක ඉතින් මේ මං මුදලාලිගේ දුව මැරි කරාට මේ ඔක්කොම මගේ නේ. අත පුරවල කනට දෙන්නේ. තමුසේට අයිසේ මේ බෑග් එකවත් උස්ස ගන්න පුළුවන්ද? තමුසේ කොහොමද මගේ දුව බලාගන්නේ? <laughs> උස්සනවා නම් ඉතින් මට බෑග් එක විතරක් නෙවෙයි. ඕන නම් මුදලාලි වුණත් උස්සන්න පුළුවන්. ආ. ඕන නම් ඉතින් මේ බෑග් එක උස්සගෙන දුවන්න උනත් පුළුවන්. ඒ, කොහෙද දුවන්නේ? ඒ යකෝ දුවන්න නෙවෙයි. ඒ බෑග් එක අරන් කොහෙද දුවන්නේ මනුස්සයෝ? හොරෙක් හොරෙක් මෙන්න හොරෙක් අල්ලපන් අල්ලපන් ඕකව.